ආයිබෝන් කියලා පිළිගන්නවා දත් ඔයාලා හැමෝම. ඉතින් ඔයාලට පේනවා ඇති මට එහා පැත්තෙන් තියෙන මේ printer එක. ඉතින් අද මම මේ Canon LB 6030 කියන මේ printer එක ගැන තමයි මම අද ඔයාලට මේ වීඩියෝ එකෙන් රිවිව් එකක් අරගෙන ඉන්නේ. ඉතින් මම දැන් මේ printer එක මාසයකට ආසන්න කාලයක් යූස් කරලා බැලුවා. ඉතින් ඇත්තටම කියන්න ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා මට ඔයාලට මේ මම යූස් කරපු කාලය තුල ඔයාලට කියන්න පුළුවන්. ඉතින් මේ printer එක ගැන ගොඩක් දේවල් අද වීඩියෝ එකෙන් අපි ඉස්සරහට කතා කරමු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාමත් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් ඊට තියෙන රතුපල subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන notification button එක select කරලා all select කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉල්ලනවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඉස්ලාම් මේක බොක්ස් එකේ ඉදිරිපස බැලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් Canon කියලා printer එක බලා ගන්න පුළුවන්. ඒ වගේම උඩින් Canon brand name එකයි පහලින් අපිට image class LBP 6030 කියලා තව මේකේ කාණ්ඩාංකයක් බලා ගන්න පුළුවන් batch number එකක්. ඉතින් ඊට පස්සේ ඉදිරිපස හිටියම බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ යටින් මම කිව්ව batch number එක මාත් බලා ගන්න අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙනවා ඔයාලා පේනවා ඇති USB 2.0 කියන ස්පීඩ් එක යටතේ high speed cable එකක් මේකේ අන්තර්ගත වෙනවා කියලාත් මේ box එකේ සඳහන් වෙනවා. ඒ කියන්නේ ඔයාලා cable එක වෙනම කඩින් මිලදී ගන්න ඕනේ නැහැ. තියෙන cable එකෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන් අපිට. ඒ වගේම ppm 18 කියන අගයක් තියෙනවා කියලා මේක සඳහන් වෙනවා. ඒ වගේම genuine cartridge 335 කියලා මේකේ සඳහන් වෙනවා මේ පැත්තේ. ඉතින් ඊට පස්සේ මේකේ අනිත් පැත්ත ගත්තෙම barcode ටිකක් තමයි මේකේ ඇතුළත් වෙන්නේ. UPC code මේ වගේ code ටිකක් එක්ක අපිට made in Vietnam කියලා බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේක වියට්නාම් වල තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඒ වගේම මේ box එකේ මේ ටික තමයි මේ පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ තව මේකේ තියෙනවා features ටිකක් එන power එක වැඩි අඩුවෙන් use කරනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒ ටික තමයි මෙතනින් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. භාෂා දෙක තුනකින් මේක සඳහන් වෙනවා. ඉතින් ඊට පස්සේ තියෙනවා මේක උඩු අතර තියෙන කියලා තියෙනවා. ඒ වගේම මේක බින්දින සුළු දෙයක්. ඒ වගේම මේක වැස්සෙන් ආරක්ෂා කරන්න මේ වගේ සාමාන්‍ය box එක තියෙන දේවල් ටිකම අන්තර්ගත වෙනවා. ඒ වගේම අවුවෙන් ආරක්ෂා කරන්න. ඒ වගේම විශේෂ දෙයක් තමයි මේක සෙල්සියස් 40ට වඩා වැඩි උෂ්ණත්වයක තියන්න එපා කියලා මේකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න. මේක රස්නේ අඩු බොහොම හොඳ තැනක තියන්න අනිවාර්යෙන් මේක වග බලා ගන්න ඔයාලා පාවිච්චි කරනකොට. ඉතින් box එකේ අපිට ප්‍රධානම ඒ ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි box එක ඇතුළ බැලුවොත් එහෙම අපිට මේ දේවල් ටික තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මට පහසු වෙන්න මම මේක unbox කරගෙන ඉවරුණා. ඉතින් අපිට ඉස්සලාම මේ cable ටික තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊළඟට මේ cable එකයි ඔයාලා පේන ඇති මෙතන තියෙනවා USB cable එක. USB ඒ කියන්නේ මේන්ටර් එකට ගහන කේබල් එක. ඉතින් ඊට පස්සේ ඒක විදා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට ගේම් මේ කියන්නේ මේක ඉන්ක්ලූඩ් වෙන නිසා අපිට ඕඩර් ලේසියෙන්ම ආයේ කේබල් එකකට වියදම් කරන අපිට මුදලක් තියාගන්න ඕනේ. කේබල් එකයි මේක පවර් කේබල් එකයි දෙකම ලැබෙන නිසා අපිට ඒ මුදලත් ඉතිරි වෙනවා කියලා මට ඔයාලට කියන්න පුළුවන්. ඉතින් කේබල් එකෙන් පස්සේ ඔයාලා බලුවොත් එහම ඔයාලට පේනවා ඇති මේකේ CD එක අපිට බලා ගන්න පුළුවන්. ඒ CD එක කියන්නේ මේකේ drivers එක. ඉතින් ඔයාලා CD room එකට ඔයාලගේ කම්පියුටරේ එහෙම නැත්නම් laptop එකේ CD එක මේ CD එක ඔයාලා දැම්මට පස්සේ ඔයාලා printer එක ගහලා මේක installation එකක් තියෙනවා. ඉතින් ඒක කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ තමයි අපිට මේක වැඩ කරන්න පුළුවන් තත්ත්වයට හදා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ඇත්තම කියනවා මේ CD එක දැම්මේ නැතුව මම try කරලා බලුවා. මේකේ drivers එක Canon website එකෙන් අරගෙන ඉතින් මම එහෙම තමයි try කරලා බැලුවා. ඉතින් ඊට පස්සේ මට CD එක දාන්න නැතුව කිසි ප්‍රශ්නයක් නැතුව printer එක install කරගන්න පුළුවන් වුණා. ඉතින් ඇත්තටම මම ඒක මේ printer එකේ තියෙන ගොඩක් හොඳ point එකක් කියලා තමයි මම ඔයාලට කියන්නේ. මොකද කියනවා නම් අපිට CD එක නැතුව වුණත් අපි ගාව CD එක තිබ්බේ නැතුව වුණත් අපිට පුළුවන් ගොඩක් ලේසියෙන් පහසුවෙන්ම ඒ විදිහට header එක ගිහිල්ලා drivers එක install කරගෙන ඉතින් අපේ වැඩ පහසු කරගන්න. ඉතින් ඊට පස්සේ අපිට මේ විදිහට Canon image class කියලා මේකේ getting started book එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ පොඩි සටහන් ටිකක් කිහිපයක් විතරයි අපිට මේකේ බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක කොහොමද setup කරගන්න කියලාත් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටික තමයි box එකේ අපිට අඩංගු වෙන්නේ. ඒ කියන්නේ ප්‍රධාන දේවල් විදියට.
ඉතින් ඊළඟට අපි printer එක පැත්තට ගියොත් එහෙනම් ඉතින් ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් Canon කියලා තියෙනවා. ඒ වගේම image class LB 60 LBP 60 කියලා ඔයාලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික තමයි ඉදිරිපසින් බලන්නේ. ඉතින් ඊට පස්සේ මෙතන ගියොත් එහෙම අපිට power button එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් පොඩ්ඩක් එහෙම මෙතන උඩින්ම power indicator. ඉතින් ඊට පස්සේ අපිට මේක කොලයද්දී දැම්මලා refresh කරගන්න එහෙම නැත්නම් refresh කරගන්න. ඉතින් ඔයාලා දැන් බලා ගන්න පුළුවන් Canon cartridge කියලා ඔයාලා මේකේ තියෙනවා සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි cartridge එක. කියන්නේ මේක තමයි අපේ tint දාලා තියෙන්නේ. කියන්නේ ඒක black and white printer එක නිසා මේකේ tint මේකේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ toner එකකුත් අපිට මේ බොක්ස් එකේම ඇතුලේ එවන නිසා අපිට ගොඩක් පහසුවෙන්ම අපිට ටෝනර් එකක් වෙනම මිලදී ගන්න නැතුව මේ ටෝනර් එකම දාලා කියන්නේ මේක බ්‍රෑන්ඩඩ් ටෝනර් එකක් එන්නේ. ඉතින් ඒක ගොඩක් වැඩ පහසු කරගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට උඩට තමයි තියෙන්නේ. ඉතින් ඒක ඔයාලා බොක්ස් එක බලලා සෙටප් කරගයි කියලා මම හිතනවා. ඉතින් LBP 60 කියන මේ printer එකේ basically අපිට ඔය දේවල් ටික තමයි ඒ කියන්නේ ප්‍රධාන දේවල් විදිහට බලා ගන්න පුළුවන්. එන්නේ ඉතින් අපි දැන් කොහොමද CD එක නැතුව කොහොමද මේක ඔයාගේ laptop එකට එහෙම නැත්නම් PC එකට මේක install කරගන්න කොහොමද කියලා අපි දැන් වීඩියෝ එකෙන් බලමු. ඉතින් ඔයාලා ඉස්සලාම මම ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ මේ software එක. ඉතින් මේක MB 68ක් විතර වෙන පොඩි software එකක්. ඉතින් මේක ඔයාලා Google Chrome එකට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මම දැන් ඩවුන්ලෝඩ් කරගත්ත නිසා ඩවුන්ලෝඩ් කරගත්තන්න යනවා. ඉතින් මම ඩවුන්ලෝඩ් කරන විදිහත් ඔයාලා කියලා දෙන්න. ඉතින් ඔයාලා Google එකට ගිහිල්ලා Canon කියලා ඔයාලා සර්ච් කරලා ඔයාලා මේකේ ඒ Canon නම්බර් එක ඔයාලා හරියට සර්ච් කරගන්න ඕනේ. ඒ කියන්නේ Canon මේ බොක්ස් එකේ තියෙන නම්බර් එක සර්ච් කරලා ඒ ඩ්‍රයිවර් එක ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මේක තමයි ඩ්‍රයිවර්ස් එක. ඉතින් ඒක ඩ්‍රයිවර් එක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඒක එක්ස්ට්‍රැක්ට් කරගන්න ඕනේ. ඉතින් එක්ස්ට්‍රැක්ට් කරගන්න කොහොමද කියලා දන්නවා. ඉතින් මේ විදිහට එක්ස්ට්‍රැක්ට් කරගත්ත පස්සේ මේක තමයි එක්ස්ට්‍රැක්ට් කරපු ෆයිල් එක. ඉතින් දැන් මම ඒක ඕපන් කරගන්නවා. ඉතින් එක්ස්ට්‍රැක්ට් කරපු ෆයිල් එක ඕපන් කරගත්තට පස්සේ ඔයාලා වෙනදි boot up කියලා දෙනවා. මේ boot up කියන එක ASCII තමයි setup ෆයිල් එක දෙන්නේ. ඉතින් setup ෆයිල් එක මේ විදිහට ඩබල් ක්ලික් කරලා මේකත් install කරගත්තට පස්සේ අපිට කිසි ප්‍රශ්නයක් නැතුව මේ ටික ඔක්කොම yes දෙන්න ඕන. ඉතින් yes දීලා ඔයාලා වෙනදි දැන් මෙතන තියෙනවා install කරන method එක. ඉතින් ඔයාලා මේකට අනිවාර්යෙන් USB connection කියන එක ටික් එකක් දාලා මේක next දෙන්න ඕනේ. එතකොට ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා computer එකයි එහෙම නැත්නම් laptop එකයි ඔයාලගේ printer එකයි USB cable එකෙන් සම්බන්ධ කරලා ඒක සැරින් සැරේ නිතරම on කරන්න ඕනේ. ඊට පස්සේ එහෙම on කරාට පස්සේ ඔයාලා කෙලින් ලේසියෙන්ම ඒක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. ඒ කියන්නේ USB එකයි printer එකයි ඒ දෙක කනෙක්ට් කරලා ඉවරලා ඒක plug කරලා සැරින් සැරේ printer එක on off කරාම ඒක නිකම් ඉන්ස්ටෝල් වෙනවා. ඉතින් මේ විදිහට තමයි CD එකක් නැතු වුණත් මේක ලේසිම විදිහට ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයාලා මේක කරන්න කොහොමද කියලා පැහැදිලි වෙන්නේ නැති කියලා මම හිතනවා. Canon image class 60 කියන මේ සුපිරි printer එක ගැන තමයි මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලා review එකක් අරගෙන ආවේ. ඉතින් මම මේ printer එක ගත්ත නුවර Canon ශාඛාවේ පල්ලෙහා ඔයාලා විස්තර ටිකක් දාලා තියන්නම්. ඉතින් ඔයාලා ඒ details වල ගිහිල්ලා ඔයාලා එතන ගිහිල්ලා කතා කරන්න බැලුවොත් එමු ඔයාලා Canon මේ printer එක විතරක් නෙවෙයි ඔයාලා තව Canon computers මේ වගේ computer accessories camera මේ ගොඩක් accessories ඔයාලා අතගාලා බලලම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම දැන් මේ printer එක ඔයාලා පේන මේ printer එක දැන් මාසයක් විතර කාලයක් කිසිම අවුලක් issues එකක් නැතුව මම පාවිච්චි කරපු නිසා මට ගොඩක් වගකීමෙන් තවත් කාට හරි මේක ගොඩක් හොඳ product එකක් කියලා මට ඔයාලා recommend කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ ඇතුළත් වෙන toner එකකින් අපිට කොළ 2000 අතර මේ වගේ ප්‍රමාණයක් අපිට සාමාන්‍යයෙන් print කරලා මේ විදිහට එළියට ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේක ඇතුළෙන් printer එකත් අපිට වෙනම මිලදී ගන්න ඕනේ. මේක ඇතුළෙන් printer එකයි cable ඔක්කොම ටික තියෙන නිසා අපිට
ඒකත් ඒ මුදවත් ඉතිරි කියලා තමයි මම ඇත්තටම හිතන්නේ. ඉතින් මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන. ඉතින් ඔයාලගේ අදහස් පල්ලෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊට හැපැත්තේ තියෙන notification bell icon එක select කරගෙන all select කරලා මගෙත් එක්ක එකතු වෙන්න කියලා ගොඩක් ආදරෙන් ඉන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් සුපිරි tech video එකක් ඉක්මනටම එන්නම්. සුබ දවසක් හැමෝටම.